වර්ක් කළා. ඒක ලොකු කාලයක් නෙවෙයි, මාසයක් වගේ. ඊට පස්සේ මම කොහෙමත් ඉන්ටර්න්ෂිප්ස් වත් වර්ක් එක්ස්පීරියන්ස් එහෙම මුකුත් හම්බුනේ නැහැ. හරි. ඇත්ත කිව්වම ඇත්තටම මේ කාලේ ඉන්ටර්න්ෂිප් ගන්න එක ලොකුම මේ මේක මේ කොහොමද මිෂන් ඉම්පොසිබල් කියලා අපි කියනවා නේද? ඒක චිත්‍රපටියක් තියෙනවා මිෂන් ඉම්පොසිබල් කියලා. අන්න ඒ වගේ තමයි මේ මේ කාලේ මේ ඉන්ටර්න්ෂිප් එකක් ගන්න එක. මේ හුඟක් අමාරුයි ඒක. මොකද්ද දැන් ප්‍රයිවට් යුනිවර්සිටිස්, ස්ටේට් යුනිවර්සිටිස්, අනිත් එක දැන් KIU, KDU විදියට ගොඩාක් යුනිවර්සිටිස් තියෙනවා. හැබැයි each and every year students are passing out වෙනවා. හැබැයි ඉන්ඩස්ට්‍රි එකේ එච්චර ඉඩ නෑ. අපේ ලංකාවේ ඉන්ඩස්ට්‍රීස් අපි ගොඩාක් ඩෙවලොප් වෙන්නේ නෑනේ. අවුරුද්දට අවුරුද්ද ඩෙවලොප් වෙන්නේ නෑනේ. තියෙන ඉන්ඩස්ට්‍රීස් තමයි තාම තියෙනවා. ඒවා අලුත් දේවල් එන්නේ නැහැ. හැබැයි ඉන්ඩස්ට්‍රි එකේ ඉඩ නැති නිසා ගොඩාක් අයට මේ ඉන්ටර්න්ෂිප්ස් ගන්න අමාරුයි. හැබැයි අපි මොකද්ද?.